श्रेष्ठतम शास्त्र अबमहा गौतम बुद्धदानन महासेगे तेमगुल सिहिकरण वेसक्पुर पसलुस्सक पोहोय दिनय अदाय बुदुन महासेगे त्रिविध मंगल्यहेवत तेमगुल सिदुये वेसक्पुन पोहोय दिनेकदीय इपदीम बुद्धत्वयट पत्वीम हा बुदुन महासेगे पिरिनिवन पैम सिदुये मे उतुम पोहोय दिनदीय එදා ලුම්බිනි සල්ලුවේදී සුද්ධෝදන මහරජුට හා මහාමායා දේවියට දාව සිද්ධාර්ථ නමින් උත්පත්ති ලැබූ කුමරු ජීවිතය පිළිබඳ කලකිරීමෙන් අවුරුදු 29 වියේදී ගිහිගෙයි නික්මින. වසර 6ක කාලයක් දුෂ්කර ක්‍රියා කිරීමෙන් පසුව අත්තකිලමතාන යෝගිය සහ කාම සුගල්කාන යෝගිය අත්හැර මධ්‍යම ප්‍රතිපදාව අනුගමනය කරන්නට විය. බුද්ධගයාවේ ඇසතු බෝරුක් මූලයේදී බුද්ධත්වයටපත් උන්වහන්සේ එතැන් සිට වසර 45ක් ලෝකවාසීන්ගේ හිතසුව පිණිස ධර්මයේ දේශනා කර ඔවුන් යහමගට ගැනීමට කටයුතු කළහ. අපමහා බෝසතාණන් වහන්සේ අවුරුදු 80ක් ආයු සංස්කාරයන් කෙලවර කර කුසිනාරා නුවර මල්ල රජදරුවන්ගේ උපවත්තන නම් සල්ලුවේදී පරිනිර්වාණය සිදු වූයේ අදවැනි වෙසක් පුන් පොහෝ දිනකදීය. බුදුන් වහන්සේ බුද්ධත්වයෙන් දස මාසයකට පසුව තම උපන් ගම වූ කිඹුල්වත් පුරයට වැඩම කර තම ඥාතීන්ගේ මාන්නේ දුරු කිරීම සඳහා උන්වහන්සේ යමමහා පෙළහර පානු ලැබුවේද අදවැනි වෙසක් පොහෝ දිනකදීය. බුද්ධත්වයට පත් වී වසර 8කට පසුව මණියක්කිත නාරජුගේ ආරාධනෙන් කැලණියට වැඩම කළ උන්වහන්සේ සුමන සමන් දිවිරාජයාගේ ආරාධනෙන් සමනල කන්දට වැඩම කර එහි සිරිපා සටහන තිබුවේද වෙසක් පුන් පොහෝ දිනකදීය. සුමේද තවුසා වීර්ය පාරමිතාව පිරීමෙන් පසුව දීපංකර බුදුන් වහන්සේගෙන් නියත විවරණ ලැබුවේද අදවැනි දිනකය. ලංකාවේ පළමු රජු ලෙස අභිෂේක ලැබූ විජය කුමරු 700ක් පිරිස සමග ලංකාවට පැමිණියේද මෙවන් දිනකදීය. බෞද්ධ ජනතාවගේ වන්දනීය වූ මේ උතුම් වෙසඟේ සැමට බුදුන් දෙසූ ධර්ම මාර්ගයේ යන්නට ශක්තිය ධෛර්යය ලැබී නිවන් මඟ අවබෝධ වේවා.